Your dream. ඔයා දන්නවද ඔයාගේ හීන කරා යන ගමනේදී ඒවා හැබෑ කරගන්න නම් ඔයා ස්ථිර අධිෂ්ඨානයකින් ඉන්න ඕන. ඒ වෙනුවෙන් කැපකිරීම් සිද්ධ කරන්න ඕන. දිවා රෑ නොබලා මහන්සි වෙලා වැඩ කරන්න ඕන. ඒ විතරක්ම මදි, මෙන්න මේ දේ ගැනත් ඔයා සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ හීන කරා යන ගමනේදී ඔයාගේ කකුලෙන් අදින්න ඕන තරම් පිරිසක් ඉඳීවි මේ සමාජයේ. ඔයා ආපස්සට තල්ලු කරලා දාන්න ඕන තරම් කට්ටිය ඉඳී. හැබැයි ඔයාගේ හීන කරා යන ගමනේ ඔයාගේ බලාපොරොත්තු බිඳගෙන ඔයා තිබ්බ අඩිය ආපස්සට තියන්න ඔයා හිතන්නවත් එපා. ඔයා දිගටම යන්න, සාර්ථක වෙන්න. ඔයා දන්නවද ඔයාගේ හීන කරා යන ගමනේදී ඒවා හැබෑ කරගන්න නම් ඔයා ස්ථිර අධිෂ්ඨානයකින් ඉන්න ඕන. ඒ වෙනුවෙන් කැපකිරීම් සිද්ධ කරන්න ඕන. දිවා රෑ නොබලා මහන්සි වෙලා වැඩ කරන්න ඕන. ඒ විතරක්ම මදි, මෙන්න මේ දේ ගැනත් ඔයා සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ හීන කරා යන ගමනේදී ඔයාගේ කකුලෙන් අදින්න ඕන තරම් පිරිසක් ඉඳීවි මේ සමාජයේ. ඔයා ආපස්සට තල්ලු කරලා දාන්න ඕන තරම් කට්ටිය ඉඳී. හැබැයි ඔයාගේ හීන කරා යන ගමනේ ඔයාගේ බලාපොරොත්තු බිඳගෙන ඔයා තිබ්බ අඩිය ආපස්සට තියන්න ඔයා හිතන්නවත් එපා. ඔයා දිගටම යන්න, සාර්ථක වෙන්න. ඔයා දන්නවද ඔයාගේ හීන කරා යන ගමනේදී ඒවා හැබෑ කරගන්න නම් ඔයා ස්ථිර අධිෂ්ඨානයකින් ඉන්න ඕන. ඒ වෙනුවෙන් කැපකිරීම් සිද්ධ කරන්න ඕන. දිවා රෑ නොබලා මහන්සි වෙලා වැඩ කරන්න ඕන. ඒ විතරක්ම මදි, මෙන්න මේ දේ ගැනත් ඔයා සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ හීන කරා යන ගමනේදී ඔයාගේ කකුලෙන් අදින්න ඕන තරම් පිරිසක් ඉඳීවි මේ සමාජයේ. ඔයා ආපස්සට තල්ලු කරලා දාන්න ඕන තරම් කට්ටිය ඉඳී. හැබැයි ඔයාගේ හීන කරා යන ගමනේ ඔයාගේ බලාපොරොත්තු බිඳගෙන ඔයා තිබ්බ අඩිය ආපස්සට තියන්න ඔයා හිතන්නවත් එපා. ඔයා දිගටම යන්න, සාර්ථක වෙන්න. ඔයා දන්නවද ඔයාගේ හීන කරා යන ගමනේදී ඒවා හැබෑ කරගන්න නම් ඔයා ස්ථිර අධිෂ්ඨානයකින් ඉන්න ඕන. ඒ වෙනුවෙන් කැපකිරීම් සිද්ධ කරන්න ඕන. දිවා රෑ නොබලා මහන්සි වෙලා වැඩ කරන්න ඕන. ඒ විතරක්ම මදි, මෙන්න මේ දේ ගැනත් ඔයා සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ හීන කරා යන ගමනේදී ඔයාගේ කකුලෙන් අදින්න ඕන තරම් පිරිසක් ඉඳීවි මේ සමාජයේ. ඔයා ආපස්සට තල්ලු කරලා දාන්න ඕන තරම් කට්ටිය ඉඳී. හැබැයි ඔයාගේ හීන කරා යන ගමනේ ඔයාගේ බලාපොරොත්තු බිඳගෙන ඔයා තිබ්බ අඩිය ආපස්සට තියන්න ඔයා හිතන්නවත් එපා. ඔයා දිගටම යන්න, සාර්ථක වෙන්න.